ඉතින් අද වීඩියෝ එකේ පළවෙනි අයිටම් එක විදියට මම ඔයාලට අරගෙන ඉන්නේ. ඉතින් මේ ඔයාලට පේන සුපිරි Wi-Fi adapter එක තමයි මම අද ඔයාලට පළවෙනි අයිටම් එක විදියට අරන් ඉන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මේක USB Wi-Fi adapter එක. ඉතින් මේකෙන් අපිට සාමාන්‍යයෙන් ඔයාලගේ මදර්බෝඩ් එකට ඉන්ටර්නෙට් එක දෙන්න විදිහක් නැත්නම් ඔයාලා ගොඩාක් ලේසියෙන්ම මේ USB Wi-Fi adapter එක හරහා ගොඩාක් ලේසියෙන්ම ඔයාගේ PC එකට ඉන්ටර්නෙට් වලට ලේසියෙන්ම දෙන්න පුළුවන්. ඒ කියන්නේ කිසිම වයර් එකක් කනෙක්ට් කරන්න නැතුව ඉතින් ඔයාලා පේනවා ඉතින් මෙතන Wi-Fi N කියලා ඔයාලා බලා ගන්න පුළුවන්. ඉතින් මේක අපි කොටස් කීපයකට තමයි තියෙන්නේ. ඉතින් ඔයාලා මේක මේ විදිහට මේක ගලවා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා පේනවා ඇති මේ ඉතින් මේ කරකවලා ඔයාලා මේක මෙතනින් මේ විදිහට ගලවා ගන්න පුළුවන්. ඉතින් මේක ඇත්තටම කෑලි දෙකක් විදිහට තමයි එන්නේ. ඉතින් ඔයාලා මේක වෙනම සහ මේ කේබල් එක වෙනම තමයි ඔයාලා බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක රුපියල් 3ක් වගේ සුළු මුද්‍රකට ඔයාලා AliExpress හරහා මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලා මේ කරකවලා මේක ෆික්ස් කරගන්න. ඉතින් ෆික්ස් කරගත්තට පස්සේ ඔයාලා මේ පේන මෙතන මේ නැම්මක් තියෙනවා පේනවා. ඉතින් මේකෙන් මේ විදිහට ඔයාලට ඕනේ ඇන්ගල් එකට මේ විදිහට මේක නම්බරලා වුණත් මේ විදිහට ජැක් එක ගහලා මේ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඇත්තටම මේක රුපියල් 3ට ඇත්තටම ගොඩක් හොඳ ප්‍රොඩක්ට් එකක් කියලා මට ඔයාලට මේක රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු අපේ අද රිවිව් එකේ දෙවෙනි අයිටම් එක මොකක්ද කියලා. ඉතින් දැන් ඔයාලට දෙවෙනි අයිටම් එක මොකක්ද කියලා පේනවා ඇති. ඉතින් මේක ඇවිල්ලා USB mic එක. කියන්නේ USB පොට් එකක් කරා වැඩ කරන mic එකක් තමයි මම ඔයාලට දෙවෙනි රිවිව් එකෙන් අරගෙන ඉන්නේ. ඉතින් ඇත්තටම මේක මාස කිහිපයක් ඇත්තටම පාවිච්චි කරා. ඉතින් ඇත්තටම ගොඩක් හොඳ ප්‍රොඩක්ට් එකක් කියලා මට ඔයාලට රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඉතින් මේක සාමාන්‍යයෙන් USB කේබල් එකක් කරා තමයි. ඒ කියන්නේ ඔයාලගේ 3.5 mm ජැක් එකේ නෙවෙයි සාමාන්‍ය USB කේබල් එකකින් තමයි ඔයාලා මේක කනෙක්ට් කරන්න ඕන ඔයාලගේ PC එකට. ඉතින් PC එකට කනෙක්ට් කරාට පස්සේ ඔයාලා කෙලින්ම ඔයාලා මේ පේන මෙතන මේ mic එකට ඔයාලා කතා කරන්න තමයි දෙන්නේ. ඊට පස්සේ ඔයාලගේ sound recorder ගොඩක් ලේසියෙන්ම මේ gadget එක හරහා ඔයාලා ගොඩක් ලේසියෙන් ඔයාලගේ sound එකම record කරගන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් මේක මම recommend කරන්නේ සාමාන්‍යයෙන් Zoom class යනවා නම් PC එකකින්. ඉතින් සාමාන්‍යයෙන් වීඩියෝ හදනවා නම් සාමාන්‍යයෙන් ගොඩක් හොඳ mic එකක් කියලා මට ඔයාලා recommend කරන්න පුළුවන්. සාමාන්‍ය රුපියල් 3ක් වගේ සුළු මුදලකට. ඉතින් මේකේ ගොඩක් noise එක අඩුවෙන් මට බලා ගන්න පුළුවන් වුණා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අර මේ noise ගතිය අඩු නිසා ඇත්තටම ගොඩක් සාමාන්‍ය මේ බජට් එකට ගොඩක් හොඳ. ඒ වගේම USB කේබල් එකක් තියෙන නිසා ගොඩක් හොඳ mic එකක් කියලා මට ඔයාලට මේකට රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු අද වීඩියෝ එකේ තුන්වෙනි රිවිව් එක මොකක්ද කියලා. ඉතින් ඔයාලා මේ පේන ගැජට් එක තමයි මගේ තුන්වෙනි රිවිව් එක. ඉතින් සාමාන්‍ය මේක සාමාන්‍ය hand free හැබැයි ගොඩක් හොඳ මේකේ බේස් එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් සාමාන්‍ය මේක මම new user bonus යටතේ තමයි මම මේකත් order එකක් දැම්මේ. ඉතින් ඇත්තටම මේකත් ගොඩක් හොඳට සාමාන්‍යයෙන් ඔයාලගේ වැඩ කරගන්න පුළුවන් වෙන විදිහට mic එකක් වගේ මෙතන volume adjust කරගෙන මේ බටන් එකකුත් මෙතන ඔයාලා බලා ගන්න පුළුවන්. ඉතින් මේක මේ විදිහට අඩු වැඩි කරලා මේකිනුත් ඔයාලා ගොඩක් ප්‍රයෝජන ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මේක 3.5 mm ජැක් එකක් නිසා සාමාන්‍ය ඔයාලගේ එදිනෙදා වැඩවලට වගේම සාමාන්‍ය PC එකට උනත් කනෙක්ට් කරලා ගොඩක් හොඳ sound experience එකක් ඔයාලට මේ hand free එක හරහා ලබා ගන්න පුළුවන්. ඉතින් මම මේකේ description එකේ link එක දාලා තියෙනවා මේ hand free එකේ සාමාන්‍ය new user bonus එක හරහා ගියොත් එimhe ඔයාලා මේ hand free එකක් රුපියල් 3ක් වගේ බොහොම සුළු මුදලකට ගොඩක් හොඳ durability wire එකකුත් එක්ක ඔයාලා ගොඩක් ලේසියෙන් මිලදී ගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකේ හතරවෙනි gadget එක තමයි දැන් මම ඔයාලට review කරන්න හදන්නේ. ඉතින් ඔයාලා මේ පේන මේ පොඩි gadget එක තමයි හතරවෙනි gadget එක. ඉතින් සාමාන්‍යයෙන් ඔයාලට හිතේ මේක ඇත්තට මොකක්ද කියලා. ඉතින් සාමාන්‍යයෙන් මේක ඇවිල්ලා මේක නිකම්ම නිකන් USB කෑල්ලක් වුණාට ඉතින් මේකෙන් අපිට ගොඩක් ලොකු ප්‍රයෝජන ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඔයාලගේ PC එකේ ඒ කියන්නේ motherboard එකේ USB නැත්තම් ඔයාලා මේක පොඩි USB කෑල්ල ගහලා ගොඩක් ලේසියෙන්ම අපිට Bluetooth ගන්න පුළුවන්. ඒ කියන්නේ මේක ඇවිල්ලා USB version 5.0 Bluetooth adapter එක තමයි මේක. ඉතින් සාමාන්‍යයෙන් ඔයාලගේ hardware සාමාන්‍ය motherboard එකේ hardware ඇතුලේ Bluetooth නැත්නම් ඔයාලා මේ කෑල්ල ගොඩක් ලේසියෙන්ම PC එකට කනෙක්ට් කරාට පස්සේ ඉතින් අපි ආයෙ වෙන මොකුත් setting හදන්න ඕන. සාමාන්‍ය විදිහට Bluetooth setting එකට ගිහලා අපිට ගොඩක් ලේසියෙන්ම අපේ
ෆයිල් මේකින් හුවමාරු කරගන්න පුළුවන්. ඉතින් මේ Bluetooth USB ඇඩැප්ටර් එක හරහා ඉතින් මේකත් ඔයාලා රුපියල් 3ක් වගේ බොහොම සුළු මුදලකට AliExpress හරහා new user bonus යටතේ මේ USB Bluetooth ඇඩැප්ටර් එක ඔයාලා මිලදී ගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකේ අවසාන ගැජට් එක එහෙම නැත්නම් අද අවසාන රිවිව් එක තමයි මම ඔයාලට මේ විදිහට අරන් ඉන්නේ. ඉතින් ඔයාලා මොකද්ද කියලා දැන්වම් එක පේනවා ඇති. ඉතින් මේක තමයි සාමාන්‍ය Bluetooth headset එකක් තමයි ඔයාලා මෙතනින් බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් මේ Bluetooth headset එක ගොඩක් හොඳ sound experience එකක් වගේම ඔයාලට wire එකක් නැතුව ඕනම ඔයාලගේ Bluetooth device එකට connect කරලා මේකේ sound experience එක ඔයාලා ලබා ගන්න පුළුවන්. ඉතින් මේකත් මම රුපියල් 3ක් වගේ බොහොම සුළු මුදලකට තමයි මිලදී ගත්තේ. ඉතින් ඔයාලා මෙතන පේනවා ඇති මෙතන සාමාන්‍ය පොඩි බටන් එකක් තියෙනවා. ඉතින් මේක දෙකේම තියෙනවා මේ විදිහට ප්‍රෙස් කරගෙන ඉන්න තමයි වැඩ තියෙන්නේ. ඉතින් මේ විදිහට බටන් එක ඔබන් හිටියට පස්සේ ඔයාලා පේනවා ඉතින් මෙතන නිල් පාට ඉන්ඩිකේටර් එකක් පත් වෙනවා. ඉතින් මේක power on off ඉන්ඩිකේටර් එක වගේම මේක connectable ඉන්ඩිකේටර් එක එතනින් තමයි ඔයාලා බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලා මෙතන පේනවා ඇති මේ hand free දෙකේම ඔයාලා බලා ගන්න පුළුවන් USB ඉන්පුට් දෙකක් තියෙනවා. ඉතින් මේ ඉන්පුට් දෙකට තමයි සාමාන්‍යයෙන් මේ දෙක charge කරගන්නේ. මේ ඉන්පුට් දෙකට ගහලා තමයි ඉතින් මේකේ අපිට කේබල් දෙකකුත් ඉතින් මේ පැකේජ් එක එක්ක අපිට එවලා දෙන එක. ඉතින් ඔයාලට පේනවා ඉතින් USB normal data cable දෙකකුත් එවලා දෙනවා. ඉතින් charge කරගන්න ඉතින් රුපියල් 3ක් වගේ බොහොම සුළු මුදලකට ඇත්තටම මේකත් ඔයාලා සාමාන්‍ය එදිනෙදා වැඩ කරගන්න මේකත් ගොඩක් ඔයාලට ලොකු ප්‍රයෝජනයක් වෙයි කියලා මම හිතනවා. ඉතින් ඔයාලා මේ පේන USB කේබල් එක හරහා ඔයාලා මෙන්න මේ විදිහට මේක කනෙක්ට් කරගෙන ඉවරලා මේක ඔයාලා මේ USB කේබල් එක ඔයාලගේ කරන්ට් එකට ප්ලග් කරලා ඉවරලා ගොඩක් ලේසියෙන්ම මේ විදිහට මේක charge කරගන්න පුළුවන්. ඉතින් මේකේ USB කේබල් දෙකකුත් include කරලා තියෙන නිසා ඉතින් රුපියල් 3ක් වගේ බොහොම සුළු මුදලකට මේකත් ඔයාලා මේ ඩොලර් එකේ රේට් එකත් එක්ක මේ items ගණන් යන කාලේ ගොඩක් ලොකු ප්‍රයෝජනයක් ගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. ඉතින් ඔයාලා මේ පේන සුපිරි මේ items පහ ගැන තමයි මම අද වීඩියෝ එකෙන් ඔයාලා මේ රිවිව් එක අරගෙන ආවේ. ඉතින් මේ හැම දෙයක්ම වගේ කියන්නේ මේ ගැජට් හැම එකම වගේ සාමාන්‍ය රුපියල් 3ක් වගේ බොහොම සුළු මුදලකට ඔයාලා AliExpress හරහා new user bonus එක යටතේ ඔයාලා ගොඩක් ලේසියෙන්ම order එකක් දාලා ඔයාලගේ ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් රුපියල් 3ට මේ වගේ orders දාන්නේ කොහොමද කියලා මම කලිනුත් වීඩියෝ එකක් කරලා දෙනවා. ඉතින් ඒ වීඩියෝස් ඔයාලා ඔය උඩ පේන කාඩ් එකට ගියොත් බලා ගන්න පුළුවන්. ඒ වගේම මම AliExpress සම්බන්ධයෙන් ගොඩක් වීඩියෝස් මගේ YouTube channel එකේ කරලා දෙනවා. ඉතින් මගේ YouTube channel එකට ගියොත් ඔයාලට මේ වීඩියෝ ඔක්කොම ඔයාලා නරඹන්න පුළුවන්. තවත් මේ වගේ අලුත් සුපිරි ටෙක් වීඩියෝ එකක් ඉක්මනට මෙන්න සුබ දවසක් ඔයාලා හැමෝටම.